හැමෝම වෙන්නේ නෑනේ රහස්. සාගරේ වගේ තියෙන බන බන කට පාඩමෙන් කිව්වම බස්. පන්සලේ පින් කැටේ පුරවන් යාන වාහන ගන්න සමත්. රහත් කියාගත් හුඟක් කට්ටයෝ පෙට්ටු දානවා තාම අදත්. කල්යාණයි මල්යාණයි හුදු සාදු රට බාරයි. හැන්දෑවයි රෑ බෝවෙයි දන්සල් පොලින් ගොඩ වෙයි. හම්බානක කුණු හරපයි බන්න තිබ්බේ වෙන තැනකයි. බිස්නස් නම් හැම තැනමයි ලෝක විනාශය අත ළඟමයි. ඉතින් හවසට ඉන්බොක්ස් පිරිලා කියන්නේ දවසම බුදු සරණ. රෑ වෙනකොට ඉල්ලන්නෙම නිරුවත කාටත් නොපෙනී අත මරණ. කටිනෙට ලොකුවට පින්කම් ලියලා ගහන්නේ කටවුට් මග දිගට. පරම්පරාවෙම නම් ටික ලියන්නේ වහන්න පව් ටික උන් කරන. කන්දක් දැක්කොත් පන්සල් හදනවා ලොකුවට උස්සලා බුදු පිළිම. පන්දම් අරගෙන යක්කුත් බහින්නේ ජාතිය රකින්න හෙළ දෙරණ. දන්සල් වඳින්නේ නම්බර් අරගෙන පෝලිම් බහින්නේ රෑ ජාමෙට. පන්සල් පැත්තට පන්සිල් අරගෙන යන්නට හිතුණද බාගෙට. පින්සල් අරගෙන තොරණක් ඇඳගෙන කෑ ගහන්නේ ආධාරෙට. ආමිෂ විතරද උඹලට පුළුවන් බුදුන් කිව්වේ බං ඒකට. ලිප්ස්ටික් ගාගෙන ෆේෂල් දාගෙන සුදු ඇඳ ගත්තට පත්තිනි. දන්සල් ආවෙම කැටයම් දාගෙන මෝල් කරන්නද පිම්බරි. වටයක් කැරකිලා කැටයම් කරන්නේ කෝලම් දාගෙන සුන්දරි. තණ්හා රතිට රඟන්න ආවද සිවුරක් ළඟටම ගින්දරි. ඇත්ත තමයි බං බුදුන් දකින්නට පින් මදි වෙන්නේ නැති සංසාරේ. කෝඩ හොයන උඹලගේ හිස් මොළ ගෙඩි හරි ගස්සන්නයි මං ආවේ. ටොක්ක නම් ටොක්ක ඔක්ක නම් ඔක්ක. ශාන්තිය කොහොම ලබන්නද සම්බුදු හිමියන් හුරු කළ තනතුරට මරා ගන්නවා මෙහි මහා සංඝරත්නයත් ගරුතර. කේන්තිය විනාශ වීමයි මනුස්සකම් යුතු ගරු කළ මස් කඩේත් ලොකුවටම ගහලා තිබුණේ බෝ සමිඳුගේ පිහිටයි කළුතර. වැඩියෙන් පව් කරන උනුයි හයියෙන්ම කියන්නේ සාදු. උපාසකයි වගේ පේන උන් කරන්නේම වැඩ ධාතු. දැන් බණට වඩින්නත් 50ක් ගන්නව සාදු නෑ පාඩු. පින්වත කියන්න දෙවරක් සාදු. විගුණ පුන් අද ධර්මය කාටද පටිසන් දුන්නේ කර්මය. ස්වභාව ධර්මය වනසන උන්දල සිහි කර ගනින්න මරණය. මේ කියන කතා හෙන පරණය අපිමයි තෝරගත යුත්තේ වර්ණය. සසර කරන්නේ තරණය කොහොමද අපිට බුදුන්ගේ සරණය. කෝ දේශනාව අදත් කියන්නේ දෙයක් ගැනමයි කායක. හරි වාසනාව.